අර ෆීලින් එකේ වට මිස පාටි දාපු සාලි කෝල් එකෙන් 20 30 ගෙනවපු කාලේ තාමත් ඒකේ දිග දාලා රෝලින් එකේ ෆිනිෂ් වෙන්නේ මෝර්නින් වේයන් කොන්ද කේලින් එකේ කොහොමෙන් කොහම හරි ජීවිතේ වැඩි හරියක් ගෙවුනේ අපේ පාරේ. උපතින්ම ඩාංගලේ මේ කොහොමත් වැඩි නහරේ. අපි නම් දිල් තෝ පාගල් එකේ කොහොමත් ඉන්නේ ආතල් එකේ. මොලේ ගාන මීටර් එකේ රන් වන එකෙක් මාල්ලේ. සීරියස් අපේ කූල් දානවා කැටවරේ කූල් ගානවා ට්‍රැෆික් කාලෙට උලන් නෑ රට පුරා කෝල් ගානවා අපි ගානට බෝලේ. කොහොම හරි ජීවිත රෝලේ ගානවා රැව්වොත් රැව්වා රැව්වාමයි මහ සෝන උන ඔරෝල බලනවා දැන් ෆුල් ඩීසන් කුස්සිය අල්ලපු ටීරිස නගා ඒ බැඳ අයල බයි ඉස්ස බීජ දෙන්නේ අපි මේ පට්ට ගානවා ඈ ඉඳන් මගුලක් කියනවා ඔහේ ටැක්කේ දානේ නමට ඒ කට්ටිය රෙඩි පහේ ඉඳන් කලබල කරන්න එපා කන මොන තැන්වල ආපු මිට මොළවල ගහනවා අඬ කරා මේ එනවා කෝ බොට එල එල ගහනවා පම්පරි කතා කොල්ල වට කරගෙන ආපහු බොල අරගත ලේසි පසු කටන්නේ පෙර කළ වාපු පෙර කළ වාපු පෙර කළ. තැනට තැනට අඩෝ එන්ටර් වෙන්නේ සෙප්පඩි පිච්චා දාගෙන නෑ නෝ මේ මං චාටර් වන්. බක්ක පණ්ඩිත පොඩි එවුනොත් හීනෙන් හැරි පොටර් වන්. ඉස්සර කරපුවා අපිටත් මල්ලි දැන් දැන් තමයි මීටර් වෙන්නේ. බාර ෆීලින් එකේ වට මෙස පාටි දාපු සාරි කෝල් එකෙන් 20 ගෙනවපු කාලේ තාමත් ඒකේ දිග දාලා රෝලින් එකේ ෆිනිෂ් වෙන්නේ මෝර්නින් වේයන් කොන්ද කෙලින් එකේ කොහොම කොහම හරි ජීවිතේ වැඩි හරියක් ගෙවුනේ අපේ පාරේ. උපතින්ම ඩාංගලේ මේ කොහොමත් වැඩි නාරේ. අපි නම් දිල් තෝ පාගල් එකේ කොහොමත් ඉන්නේ ආතල්ලේ මොලේ ගාන මීටර් එකේ රන් වන එකෙක් මාල්ලේ. ජීවිතේ කොට දෙ කියවනාව වේදනාව කනේ ඇඟිල්ල කනේ ගාව ගාව තේම වේදනාව රැප වුණා බව යන්නම දෙන්නේ කොල්ලෝ කියනවා ශානා ඕන තාව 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 තාව. සේ ආ ආ චේ යන්නම දෙන්නේ කොල්ලෝ කියනවා ශානා ඕන තාව තව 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 කොල්ලෝ කියනවා යන්නම දෙන්නේ ශානා ඕන තව තව කෙලවන තොට්ටෝ කැලවෙන්නේ කෙලවන තොට්ටෝ කැලවෙන්නේ කෙලමිද නෑ කටින් ඔලවන්නේ මරිවානන පස්සෙන් එලවන්නේ එලවෙනකන් ආතල් දානවා වරකට කාකෝ කාකෝ ගානවා ඔරුවල කිර කර බැරි බැරි කරගෙන කළු සුරුට්ටු අපි කවුද මන්ද මට කෝලක් ගානවා මන් දන්නේ නෑ මං පාරක් ගානවා එම්ටි මාරු කල් කාලක් ගානවා පාරක් ගානේ අපි කාරක් ගානවා ඒයි පාරක් ගානවා පාරක් ගානේ අපි කාරක් ගානවා ඒයි මන් දන්නේ නෑ මං පාරක් ගානවා. ඒ වුණු කාලේ නැත ඒ උඹේ දැන් නැත කිව්වා නොකිව්වා මා හිතේ උන් නියලින් නැත. අපි ආපු ගියපු කාපු බීපු තැන්වල කියපු දේවල් දෝංකාර තියෙනවා කන් වල තාම ක්වොලිටි පමණයි අපි වැදගත් කොට සලකන්නේ අනවශ්‍යයි තානාන්තර සහ පුද්ගල නාම. බාර ෆීලින් එකේ වට මෙස පාටි දාපු සාරි කෝල් එකෙන් 20 30 ගෙනවපු කාලේ තාමත් ඒකේ දිග දාලා රෝලින් එකේ ෆිනිෂ් වෙන්නේ මෝර්නින් වේයන් කොන්ද කේලින් එකේ කොහොමෙන් කොහම ජීවිතේ වැඩි හරියක් ගෙවුනේ අපේ පාරේ. උපතින්ම ඩාංගලේ මේ කොහොමත් වැඩි නාරේ. අපි නම් දිල් තෝ පාගල් එකේ කොහොමත් ඉන්නේ ආතල්ලේ චාටර් වෙන්නේ ඩිසන් එකේ ඉන්න එකෙක් මලේ. ජෑ..